පාඩම ඉවර වෙලා එවන්නම් කියලා ටිකක් ඉන්නේ කියලා. තිස්ස කයිසාරුවත්ත මොකදයි හදිසි මල්ලි තාත්තරට අමාරුයි. මංගින් එන්න අනුල. පියා ගෙදර යන්න ඉන්නේ නැද්ද? හරිම සතුටෙන් එනවා. එන්න පුළුවන්කමක් තිබුණා. අද රෑ කෝච්චියෙන්ම කොළඹ යන්න තියෙන. කමන්නේ පියා. ආවට බොහොම ස්තුතියි. ආයෙත් ගමට ආවෙලා කැවිත් යන්න. මං එන්නම්.
බුදුන්ට පූජා කරන මල් ඉඳින්ට හොඳ නැහැ. ඉන්නේ නැහැ. සුවඳ දැල්ලි. මේ සේරම එක පොදියට බැඳලා අර මේලිය උඩ තියපන්. හොඳම ආම්නේ. උන්චප්පු දෙවුන්දර ගියා. එන්නේ අනිද්දාටයි. කතිරිනා.
තනියම මේ එන්නේ නැත්තේ? බලදාස මහත්තයාගේ පෙරැත්තේ හින්දා නෙන්නේ. කුරුදු නැති හින්දා තනියම එන්නේ. දැන් තුන් ගමනක් ආවනේ. ඒ බලදාසත් එක්ක. ඉතින් දැන් පුරුදු වුණානේ. මං තනියම එනකොට බලදාස කැමති වෙන එකක් නෑ. ඉන්දා. එයාගේ කැමැත්තක් මොකටද? බලදාස තරහ වෙයි. තරහ වුණාම අපිට මොකද? බොහෝද කියේ ඔබ කොහෙද ගියේ? බලදාසත් එක්ක ගියේ. බලදාසත් එක්ක කොහෙද ගියේ? කතරිනාලයි යහ ගියේ. උන්ගේ ගෙදර ආයිත් පස් පාගර තිබුණොත් බලපමන් කරනද? ඇහුණද? මින් පස්ස පලාතර යන්නේ. බුතයි ඉස්කෝලේ යන පළවෙනි පළයෙන් කොළඹ ගිහිල්ලා රස්සාව කොහේ ගන්නේ? බො මේ ගමේ නම් ඉඳන් නැහැ. තේරුණාද?